සෑම දිනාටම යේසු පිහිටයි. දිව්‍යන් වහන්සේට නමස්කාර කරන්නට මේ උතුම් මොහොතේ ඒක රාශි වුණා වූ ඔබ සෑම කෙනෙක්ම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ප්‍රේමවන්ත නාමයෙන් ඉත ආදරයෙන් පිළිගන්නවා. උන්වහන්සේට නමස්කාර කරන්නට පෙර ආතුව අපගේ සිත් පිළියල කරගන්නා පිණිස අප නමස්කාර කරන දිව්‍යන් වහන්සේ පිළිබඳව අල්ප මාත්‍රයක දැනුමක් ලබන පිණිස අප ශුද්ධ ලියවිල්ලට හැරෙමු. ගීතාවලිය පොතේ 34 වෙනි ගීතයේ 8 වෙනි පදයේ සිට ඔබ සමග මම කියවන්නට කැමැතියි. ස්වාමින් යහපත් බව රසබලා දැනගනිමු. උන්වහන්සේ කෙරෙහි විශ්වාස කරන මිනිසයා ආශිර්වාද ලද්දේය. ස්වාමින්ගේ සුද්ධවන්තේනි, උන්වහන්සේට බය වව්. මක් නිසාද උන්වහන්සේට බයවන්නන්ට කිසි හිඟයක් නැත. තරුණ සිංහයෝ හිඟ ඇතිව සාගින්න විඳිති. නමුත් ස්වාමින් සොයන්නන්ට කිසි යහපත් දෙයකින් හිඟයක් නොවන්නේය. දරුවෙනි, එව් මට කන් දෙව්. ස්වාමින් කෙරෙහි බයවීම තොපට උගන්වන්නෙමි. ජීවිතයට කැමති වූ යහපත දක්නා පිණිස බොහෝ දවස්වලට ප්‍රිය වූ මනුෂ්‍යයා කවරේද? නුඹේ දිව නපුරෙන්ද? නුඹේ තොල් වංචා කතාවෙන්ද වලකා ගනුව? නපුරෙන් ඉවත්ව යහපත්කම් කරව සමාදානය සොයමින් එය අනුව යව. ස්වාමින්ගේ ඇස් ධර්මිෂ්ඨයන් දෙසටත්, උන්වහන්සේගේ කන් ඔවුන්ගේ මොර ගැසීමටත් යොමා තිබේ. නපුරුකම් කරන්නන් ගැන සිහිවීම පොළවෙන් සිත දමන පිණිස ස්වාමින්ගේ මුහුණ ඔවුන්ට විරුද්ධ වේ. ධර්මිෂ්ඨයෝ මොර ගැසුවය. ස්වාමින් වහන්සේ අසා ඔවුන්ගේ සියලු දුක්වලින් ඔවුන් ගැලවූසේක. ස්වාමින් වහන්සේ බිඳුනු සිත් ඇත්තන්ට ලංව සිටින සේක. තැලුණු ආත්ම ඇත්තන් ගලවන සේක. ධර්මිෂ්ඨයන්ගේ පීඩා බොහෝය. නමුත් ස්වාමින් වහන්සේ ඒ සියල්ලෙන් ඔහු ගලවන සේක. අපි ආඥා කරමු. සර්ව බලධාරි ජීවමාන දිවි පියාණෙනි, ඔබහන්සේගේ ජනතාවට දක්වන්නා වූ අසීමිත ප්‍රේමය ගැන අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා. දෙවි පියාණනි, මේ උතුම් මොහොත ඔබහන්සේගේ ප්‍රේමවන්ත දෑතට මේ මෙහෙවර බාර කරනෝ. ස්වාමිනි, ඔබ වහන්සේම අප සමග සිටිමින් ඔබ වහන්සේම අපට කතා කළ මැනව, ඔබ වහන්සේම අපට මඟ පෙන්වුව මැනව. මේ මෙහේ ආරම්භයේ සිට අවසානය දක්වා ස්වාමිනි කාරණා කටයුතු වල නිරත වෙමින් ඔබ වහන්සේට මහිමය ගෙන දෙන සෑම සහෝදර සහෝදරියක්ම ඔබ වහන්සේට බාර කරනවා. ඔවුන්ට ඔබ වහන්සේගේ දැනුවත්කම, ප්‍රඥාව, හැකියාව දුන මැනව. ස්වර්ගීය ආශිර්වාදයෙන් ඔවුන් වට කරගත මැනව. නාසරීය යේසුස් වහන්සේගේම ජීවමාන නාමයෙන් ආමෙන්. සමර නැවතත් සුභ දේශනාවක් වේවා. තවත් යුද දිනක දෙවියන් වහන්සේව නමස්කාර කරමින් අපි යන මේ අවස්ථාවේදී අපි උන් වහන්සේට ආදු දේශන ගායනා කරමු. අපි පැමිණ සිටින උන් වහන්සේව නම දින්න බව අපි මෙවන් කාර්ය අනු දෙවියන් වහන්සේව නම දින්නට පැමිණ සිටින බව අපි උන් වහන්සේ අපි ගායනා කරමු. උන් වහන්සේ සමග අපි මේ කාලය ගත කරමු. උන් වහන්සේ වෙත අපගේ net යොමා උන් වහන්සේ දෙස බලමු. Vishwa
Maybe they
දැක ගන්නයි දෙවි දේ මගේ දෙවි ප්‍රසන්න ජීවිත ගත කිරීමට අවශ්‍ය ශක්තිය ලබා දෙන ස්වාමීන් වහන්සේ. එමගින් ඔබ වහන්සේව නමස්කාරෙන් නමස්කාර කරන්නව ජීවිත අපට ලබා දෙන ස්වාමීන් වහන්සේ. සෑම මොහොතේම ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ ප්‍රසන්න කරන්නව නමස්කාරේ ජීවිතයන් අපට ගත කිරීමට අවශ්‍ය ශක්තිය ලබා දෙන ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ මේ කාලේ වහන්සේ බාර කරන ස්වාමීනි අපට කතා කරන්න ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේගේ වචනය. අපට ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ වචන ඇසීමට අවශ්‍ය කරන්නව ශක්තිය සහ ප්‍රඥාව සහ ආශාව ලබා දෙන ස්වාමීන් වහන්සේ. එළියට ගොස් ස්වාමීන් වහන්සේ වහන්සේගේ කරුණාව වහන්සේගේ ප්‍රේමය අන් අය ප්‍රකාශ කිරීම අවශ්‍යතාවය ලබා දෙන ස්වාමීන් වහන්සේ අපගේ මේ සති උපවාසයෙන් බාර ගන්න ස්වාමීන් වහන්සේ ස්වාමීන් වහන්සේ අපට ලෙඩක් හෝ රෝගයක් හෝ තිබෙනව ආවරණ සිටිනවා ස්වාමීන් වහන්සේ උන්ට අතගසා ස්වාමීන් වහන්සේ උන්ට අවශ්‍ය කරන සුවය ශක්තිය ලබා දෙන ස්වාමීන් වහන්සේ වහන්සේ අපට ලබා දෙන සුවෙන් සතුටි ස්වාමීන් වහන්සේ මේ කාලේ වහන්සේ බාර ගන්න යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ඒ උතුම් නාමයෙන් අපි ආඥා කරමු. ਸਰබ බලධාරී ජීවමාන දෙවි සමිදානනි, මේ උතුම් දවසේ ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා මේ ආකාරයට අප ඒක රාසී කළ නිසා. සමිදුනි, ඔබ වහන්සේගේ බලවත් හස්තය අප මත තබන පිණිසත් ඔබ වහන්සේට සැබෑ ලෙස නමස්කාර කරමින් ඔබ වහන්සේගේ වචනේ අර්ථය අත්දකින්නට අපට උපකාර කරන පිණිසත් සුද්ධාත්මනන් වහන්සේගේ මග පින්වීම අප කෙරෙහි තබන පිණිසත් අපි ඔබ වහන්සේට යාඥා කරනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම ජීවමාන නාමයෙන්. ආමේන්. සුද්ධ පාවුලතුමා අන්‍ය ජාතීන්ට සුභාරංචි ප්‍රකාශ කිරීමට දිව්‍යන් වහන්සේ විසින් තෝරා ගත්තා වූ වාචනයක්. එතුමා සුභාරංචිය රැගෙන බොහෝ මිසනාරි ගමන්වල යෙදුණා. මෙම මිසනාරි ගමන්වල එපිසය ඉතාමත්ම වැදගත් සංදිස්ථානයක් බවට පත් වුණා. ඒ වගේම පාවුලතුමා තම මිසනාරි ගමන්වලදී වැඩිම කාලයක් ගත කළ ස්ථානයේ ලෙසටත් අපට එපිසය හඳුන්වන්න පුළුවන්. ඇත්තට මෙම කාලය වසර 3ක පමණ කාලයක්. එතුමා එපිසේ ගත කළ කාලයේ අවසානයේදී සභාවේ වැඩිමහල්ලන්ට කළ අවසන් කතාවේ එක් බයිබල් පදයක් වෙතට ඔබගේ
අවධානය යොමු කරවන්නට මම මේ උදෑසන කැමතියි. ක්‍රියාපොතේ 20 වන පරිච්ඡේදයේ 31 වෙනි බයිබල් පදය වෙතට අපගේ අවධානය යොමු කරගනිමු. එබැවින් මා 3 අවුරුද්දක් මුළුල්ලේහි රෑ දහවල් දෙකේ කඳුළු වලින් යුක්තව සියල්ලන්ට නිරතුරුවම අවවාද දුන් බව සිහිකොට අවදිව සිටපල්ලා. අපගේ කිතුණු සහෝදර සහෝදරියන්ගේ යම් යම් නුසුදුසු ක්‍රියාකාරකම් දැක්කහම නැතිනම් ඇදහිල්ලට නුසුදුසු දේ දැක්කහම නිහඬ ක්‍රියාපිළිවෙතක් අනුගමනය කිරීමට අප පෙළඹෙන්නට පුළුවන්. බොහෝ විට අපට හිතන දෙයක් තමයි ඒක මගේ වැඩක් නෙමෙයි කියලා. මෙම සිතුවිල්ල නැතිනම් වාක්‍ය කිතුණුවන්ට අදාළ එකක් නන් නෙමෙයි. හිතෝපදේශ පොතේ 27 වෙනි පරිච්ඡේදයේ 17 වෙනි පදේ ලියා තිබෙන ආකාරයට යකඩ යකඩින් මුහත් වන්නාසේ අප එකිනෙකා ක්‍රිස්තුස් වහන්සේ මෙන් වූ හැසිරීමකට යොමු කළ යුතු මෙන්ම එකිනෙකා ඇදහිල්ලෙන් වැටියාමේදී ආරක්ෂා කරගත යුතුවක් තිබෙනවා. අප ජීවිතයේ විවිධාකාර අවස්ථාවලදී අපට අනතුරු අඟවමින් අවවාද කරන්නට තරම් අපට ආදරය කරන මනුෂ්‍යයන් අපට අත්‍යවශ්‍යයි. එපිසපොතේ 4 වෙනි පරිච්ඡේදයේ 25 වෙනි පදේ කියන ආකාරයට එක් එක්කෙනා තම තමාගේ අසල් වැසියා සමග සැබෑව කතා කරපල්ලා. මක් නිසාද? අප එකිනෙකාගේ අවයවයෝය. කිතුණුවන් මෙවැනි අයවීම දෙවියන් වහන්සේගේ කැමැත්තයි. එකිනෙකාට අනතුරු අඟව සත්‍ය ප්‍රකාශ කිරීම අප කරන්නට යුතුව තිබෙන්නේ අප එකිනෙකාගේ අවයවයන් නිසාමය. අපගේ අනතුරු ඇඟවීම හා අවවාදයන් චෝදනාවෙන් හෝ තරවටුවෙන් විය යුතුව තිබිය යුතුම නැහැ. ඒවා සුබවාදී වගේම මිදීම ගෙන දෙන ඒවා විය යුතුයි. අපගේ උත්සාහය මිනිසුන් උසස් ස්ථාන කරා කැඳවාගෙන යන සහ දෙවියන් වහන්සේගේ අරමුණ මතක් කර දෙන ඒවා විය යුතුයි. අපව ප්‍රතිනිර්මාණය කිරීමට ධෛර්යය දෙන දයානුකම්පාවේ වදන් වලින් නිහතමානී හදවතක් ඇතුව ප්‍රේමයෙන් නිවැරදි කිරීම සහිත ඒවා විය යුතුයි. හෙබ්‍රෙව් කතුවරයා එතුමාගේ යවුම් පත්‍රයේ 3 වෙනි පරිච්ඡේදයේ 13 වෙනි පදයෙන් ඒ බව අපට මතක් කරලා දෙනවා. නුඹලාගින් කිසිවෙක් පාපේ රැවටිලිකාරකමින් දැඩි නොවන පිණිස අදෙයි කියන කාලය තුල දවස්පතා එකිනෙකාට අවවාද කරන්න. හෙබ්‍රෙව් කතුවරයා ඊටම අලංකාර ලෙස මේ පදය තුල කතා කරනවා. අපි බොහෝ විට පාපයේ රැවටිලිකාරකමට හසු වෙන්නට පුළුවන්. ඒ නිසා එතුමා අපට අවවාදයක් දෙනවා. දවස්පතා එකිනෙකාට අවවාද කරමින් මේ ගමන යා යුතු බව. පවුලතුමා එපිසේ වැඩිමහල්ලන්ට කියු වදන් වලින් අර්ථවත් කරන්නට යෙදුන දේ ඔබට මතක් වෙනවද? මම කැමති නැවතත් මම පළවෙනිම කියු බයිබල් පදය කියවන්න. එබැවින් මා 3 අවුරුද්දක් මුළුල්ලේ රෑ දහවල් දෙකේ කඳුලින් යුක්තව සියල්ලන්ට නිරතුරුව අවවාද දුන් බව සිහිකොට අවදිව සිටපල්ලා. පවුලතුමා ඒ මෙහෙවර තුලදී එපිසේ ගත කළ කාලය තුලදී එතුමාගේ ක්‍රියාකලාපය බලන්න. එතුමා කියනවා මෙතන රෑ දහවල් දෙකේ කඳුලින් යුක්තව සියල්ලන්ට නිරන්තරයෙන් අවවාද දුන්නා කියලා. මේ කතා කරන්නේ පිටමිනිසුන්ට නෙමෙයි, ක්‍රිස්තුස් වහන්සේ අදහා ගත්තා වූ ඔබ හා මා වැනි මිනිසුන්ටමයි. මොකද අප අතර බොහෝ දේවල් වෙන්න පුළුවන්. අප වැරදි වැඩ කරනවා බොහෝ වෙලාවට. ඒ නිසා මේ පදයෙන් අපි බැලුවොත් අපට තේරෙන්නේ පාවුලතුමා මොනතරම්
ප්‍රේමාන්විත ලෙස තම සභාව පිළිබඳව බැලුවද කියන්නේ කිතුණු ජනතාව දෙස එතුමාගේ දෘෂ්ටි කෝණය බලන්න. පවුල්තුමා ගේ යටහත් පහත්කම මොනතරම් අගේට මේ තුල අපට එළිදරව් වෙනවද? ඇත්තරම අපගේ අනතුරු ඇඟවීම් ප්‍රේමයෙන් පොළඹවන්නා වූ සහ කැපවීමක් සහිත සම්බන්ධතා මත පදනම් වන්නා වූ එකක් වන විට එය කවර කලකවත් අකාරුණික වන්නේ නැහැ. අපි මිනිසුන් ගැන හිතනවනම්, ඔවුන්ගේ දුර්වලතා ගැන හිතනවනම්, අපට පුළුවන් ඔවුන්ට කාරුණිකව ලං වෙන්න. ඔවුන් උසස් ස්ථාන කරා ගෙන යෑම තමයි අපගේ එකම බලාපොරොත්තුව විය යුතුයි. අපි එහෙම ක්‍රියා කරන විට අන් අයට කොපමණ ප්‍රේම කරන්නේ මුදයි ප්‍රකාශ වෙනවා. පවුල්තුමාගේ මැදහත් ක්‍රියාකලාපය අපට නිරතුරුවම ධෛර්යවත් කරන්නක්. අප අනතුරු ඇඟීම් කළ යුතුයි. ඒ වගේම අන්‍යයන්ගෙන් අනතුරු ඇඟවීම් ලබා ගන්නටද කැමති විය යුතුයි. ඒකට හේතුව තමයි අප සීලු දෙනාගේම ජීවිතවල නොපෙනෙන ස්ථාන තිබෙන නිසා. රියදුරෙක් වාහනයක් පදවන විට වාහනේ අවට ඇති සමහර පැති ඔහුට දැක ගන්නට ලැබෙන්නේ නැහැ. ඉතින් මේ නොපෙනෙන ස්ථාන පිළිබඳව රියදුරා දැනවත් කිරීමට මගී අසුනේ සිටින කෙනෙක්ගේ සුළු උපකාරයක් අවශ්‍ය වෙනවා. මෙම උපකාරය අවවාද දීමේ පදනම පැහැදිලි කරනවා. පැමිණෙන්නා වූ අනතුර දැකීමට වාහනේ අප සමග අපට සහයට මිතුරෙක් අවශ්‍ය වෙනවා. යමෙක් දැනුවත්වම අපව අනතුරු මාර්ගයක යාමට ඉඩ හරින කෙනෙකු නම් එම තැනැත්තා හෝ තැනැත්තිය හොඳ මිතුරෙක් හෝ මිතුරයක් වන්නට බෑ. මෙහිදී යමෙක් අපට උපකාර කරන්නේ අපව නිවැරදි මාර්ගයේ යන පිණිසයි. ප්‍රිය පදවන විට අනතුරු ඇඟවීම් ක්ෂණිකව අවශ්‍ය වන්නාස් වගේම අද දිනේදී අපට තව කෙනෙකුගේ උපකාරය අවශ්‍ය වෙනවා. එවිට එම අවස්ථාව ක්ෂණිකව අල්ලාගෙන අප ක්‍රියා කළ යුතුයි. නමුත් අනතුරු ඇඟවීම ප්‍රමාද වුවහොත් මහා විනාශයක් පවා වන්නට පුළුවන්. සමහර අවස්ථාවල සමහර දේවලට හවුල් වන්නට නැත්නම් අබාධානමක් ගැනීමට කෙනෙකු පසුබට ඌවා වෙන්න පුළුවන්. ඒ ගැන සැලකිල්ලක් නොදැක්වුවා වෙන්නත් පුළුවන්. එවැනි අවස්ථාවල අපේ වගකීම නිසි ලෙස ඉටු කළා නම් කොපමණ විවාහයන් බේරා ගන්නට තිබුණද, කොපමණ සම්බන්ධතා සුව කර ගන්නට තිබුණද, කොපමණ වැරදි තීරණ ගැනීම වලින් මිනිසුන් වළකා ගන්න තිබුණද. බොහෝ අවස්ථාවල ඔබට කුඩා හඬක් ඇසෙන්නට පුළුවන්. එය ඔබට කියන්නේ මෙය ඔබගේ කාරණාවක් නන් නෙමෙයි. වෙනත් කෙනෙකුට අනතුරු ඇඟවීමට ඔබ කවරෙක්ද? ඔබට ඔබේ පෞද්ගලික ප්‍රශ්න තියෙනව නේද? මෙවැනි හඬවල් ඔබට ඇසෙන්නට පුළුවන්. එය එහෙම ඇහෙනවා නම් එය ඔබේ ප්‍රශ්නයක්. ඔබ ඔබගේ මිත්‍රයන්ගේ ජීවිත සඳහා පෙනී සිටින්නේ නැත්නම් වෙන කවරෙක් එය කරයිද? මොහොතක් හිතන්න, අප වෙනුවෙන් ජීවිතය පූජා කළා වූ නාසරීය යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අපේ ස්වභාවය දන්න නිසා සියලුම පාපයන්ට උන්වහන්සේ වන්දිය ගෙව්වා. එවැනි ප්‍රේමයක්, එවැනි මිත්‍රයෙක් මේ ලොව කොහෙවත් නැහැ. මුළු විශ්වයටම අධිපති දෙවියන් වහන්සේම අප වෙනුවෙන් ජීවිතය පූජා කරා. ඒ පූජා කරේ ඔබත් මමත් ගලවන් ගන්නා පිණිසයි.
ඔබත් මමත් ගැලවෙන්නේ උන්වහන්සේගේ අසීමිත ඒ ප්‍රේමයේ පූජාව නිසායි. ඒ නිසා උන්වහන්සේ අපෙමුත් බලාපොරොත්තු වෙනවා. උන්වහන්සේ වගේම වෙන පිණිස. ඒ නිසා අපට සිදු වෙනවා අපගේ මිත්‍රයන් වෙනුවෙන් අපේ ජීවිතය පූජා කරන්නට. අපට තිබෙන වගකීම සුළුපටු වගකීමක් නම් නෙමෙයි. එය අපි තේරුම් ගමු. එනිසා කිතුනු දූ දරුවන් හැටියට උන්වහන්සේගේ සැබෑ ප්‍රේමය අත්දැක්ක දූ දරුවන් හැටියට අපට තිබෙන ඒ මහත් වගකීම අපි ඉටු කරමු. සමහර විට මම මොහොතකට කලින් කිව්වා වගේ ඔබට විවිධ හඬවල් ඇහෙන්නට පුළුවන්. ඒක මගේ කාරණාවක් නෙමෙයි. ඒක වෙන කවුරු හරි බලාගනී කියලා නැහැ. ඔබයි දෙවියන් වහන්සේ එතන තබා තිබෙන්නේ ඒ වැටෙන්නට යන විනාශයට යන ඔබගේම සහෝදරයා හෝ සහෝදරිය ගලවා ගන්නා පිණිස. ඒ ශක්තිය උන්වහන්සේ අපට දෙන්න යනවා. ශුද්ධාත්මයන් වහන්සේ කරන කොටගෙන අපට ඒ දෙන මහා ශක්තියෙන් ස්වාමින් වහන්සේ වෙතට මහත් සෙනගක් ගොඩනගනව වගේම ඔවුන් අතර සිදුවෙන අඩුපාඩුකම්, ඔවුන් අතර සිදුවෙන නොයෙක් විවිධාකාර පටලැවිලි තත්වයන් නිදහස් කරගෙන අපට ඉදිරියට ගෙන යන්න පුළුවන්. මම නැවතත් අර බයිබල් පදේ මතක් කරන්න. නුඹලාගෙන් කිසිවෙක් පාපේ රැවටිලිකාරකමෙන් දැඩි නොවන පිණිස අදේයි කියන තෙක් දවස්පතා එකිනෙකාට අවවාද කරපල්ලා. කරුණිකව මං ඉල්ලන්න කැමති මෙම බයිබල් පදය මතක තබා ගන්න. ඔබට යේසු පිහිටයි.
අපි සෑම දිනෙකම අනුග්‍රහය සඳහා සූදානම් වෙමු. අපි ආඥා කරමු. සර්ව බලධාරී ජීවමාන දෙවි පියාණනි, ඔබ වහන්සේට ස්තුතිය අද දවස ගැන. පියාණනි, ඔබ වහන්සේ අප සමග සිටමින් අප මැදිය කළ සෑම දෙයක් ගැනම අපි ඔබ වහන්සේට අනික වාරයක් ස්තුතිවන්ත වෙනවා. පියාණනි, අප ඊකිනිකා බාරගත මැනව යමෙක් යම් පීඩාවක කරදරයක ප්‍රශ්නයක ඇද්ද, පියාණනි ඔබ වහන්සේගේ සර්ව බලධාරී බලවන්ත හස්තය ඔවුන් මත තබන පිණිසත්, ඒ පීඩාවෙන් ඔවුන් ගලවන පිණිසත්, ඔබ වහන්සේගේ මහිමය අත්දකින පිණිසත් ඔබ වහන්සේට යාඥා කරනවා යේසුස් වහන්සේගේම උතුම් නාමයෙන්. පියෝ දෙවියන් වහන්සේගේ අසීමිත ප්‍රේමයත්, යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ අති උතුම් කරුණාවත්, සුද්ධාත්මයන් වහන්සේගේ නිරන්තර සම්බන්ධකමත් පංගුකාරීත්වයත්, උන්වහන්සේගේ නාමය දරන්නා වූ අප සෑම කෙනෙක් සමගම සදාකාලින් සදාකාලීනම වේවා. ආමේන්. අද ඔබ වාමතන්නේ සභා භූමියේ සිට බලන්න හැම තැනම පාළු වෙලා ඔබ නැතුව. ඒ වුණාට සභාව කියන්නේ මේ ගොඩනැගිලි නෙමෙයිනේ, ඔබ තමයි සභාව. ඉතින් මේ ගොඩනැගිලි බලාගෙන ඉන්නව නැවත වරක් මේ ආදරණීය සෙනග ඇවිත් මේ දොරටු වලින් ඇතුල් වෙලා ප්‍රීති ഘോഷා නගමින් දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන තෙක් ඔබේ සිනහව ඔබේ කතා බහ අහන්නට මේ සභා භූමිය බලාගෙන ඉන්නවා. බලන්න කොයිතරම් පාළු වෙලාද කියලා හැම දෙයක්ම. ඔබට සොඳුරු මතකයන් එනවා ඇති මේ දර්ශන දකින විට. අද දවසේ අපි කීප දෙනෙක් එකතු වුණා. අප සභා පවුලේ ආදායම අහිමි වී ඇති පවුල් කීපයකට සහන මලු සූදානම් කරන පිණිස. ඉතින් මම ඒ අවස්ථාව කරගත්ත සභා භූමියේ දර්ශන කීපයක් ඔබ වෙතට ගෙනෙන්නට. දැන් අපි සභා ශාලාවට ඇතුල් වෙනවා. සොඳුරු මතකයන් තිබෙනවා නේද? මේ අවට අපි ගැවසිලා හිනා වෙලා කතා කරපු ඇති. දැන් මේ ශාලාව ඇතුලේ අපේ සභා සමාජිකයන් කීප දෙනෙක් ඉන්නවා. මේ බඩු මලු වලට රැස් කරමින් ඒ සහන මලු සූදානම් කරන්න වෙහෙස මහන්සියෙන් වැඩ කරනවා. අපි දෙවියන් වහන්සේට ස්තුතිය කියනවා. අපේ සභා පවුලෙන් මේ සඳහා රුපියල් 198,000ක ආධාර ලැබුණ නිසා අපිට තේ කෝප්පත් ලෑස්ති කරලා තියෙන්නේ. තේ එක එනකන් අපි බලාගෙන ඉන්නවා. සොඳුරු මතකයන් නේද? තොමස්ගේ රසතේ එක. දැන් අපි යමු සභා කාර්යාලයට. ඔන්න තොමස් එනවා තේ අරගෙන. අයබෝන් තොමස්, සතුටුයි ඔබව දකින්න. දැන් අපි යනවා ඔෆිස් එකට. මේ ඔෆිස් එක ගිය සතියේ ඉඳන් ඇරලා අපි දින කීපයක් වැඩ කරා. දැන් අපි එළියේ සූදානම් කරලා තියෙනවා එන හැමෝටම අත හෝදලා පිරිසිදු වෙලා ඇතුල් වෙන්න. තුලේ ඉන්නේ කවුද කියලා බලමු. අපේ ආදරණීය ක්‍රිෂාන්ති සහෝදරිය ගිය සතියේ ඉඳන් වැඩ. අපේ සභාවේ පරිපාලන කටයුතු, මුදල් කටයුතු සම්බන්ධයෙන් ඇය ඉතාමත්ම වෙහෙස මහන්සියෙන් වැඩ කරනවා පහුගිය දින කීපේ. අපේ සභා පාලකතුමත් ඉන්නවා, ගියන් සහෝදරයා.
වගේම සුමුදු සහෝදරියත් ආවා අපිට සහයෝගය දෙන්න. තාමත්ම වාසනාවන්ත කාලයක් ගත කරා අපි. මේ සහන මලු එකතු කිරීම පිණිස. සභා භූමියේ දර්ශන දැකලා ඔබ සතුටු වුණා කියලා අපි විශ්වාස කරනවා. ඔබ වාසනාවන්ත සතියක් අවසානය කර අලුත් සතියකට අද පා තබනවා. දිව්‍යන් වහන්සේගේ ආශිර්වාද මේ ලබන්නා වූ සතියටත් අපි ප්‍රාර්ථනා කරනවා. ඔබ දැන් රැකියාවට යන්න පටන් අරන් ඇති සමහරු. ඒ නිසා ඔබට විශේෂයෙන් ආශිර්වාද ඉල්ලා සිටිනවා. ඔබේ ආරක්ෂාව ගැන දිව්‍යන් වහන්සේ බලා ගන්නවා වගේම ඔබත් වගකිව යුත්තන් හැටියට ඒ ආරක්ෂක අමාත්‍යාංශයෙන් දී ඇත්තා වූ සියලු නීති රීති වලට යටත්ව ක්‍රියා කරන්න කියලා ඉල්ලා සිටිනවා. අපේ යාඥාදම් වලට ඔබ තවමත් එකතු වෙලා නැත්නම් ඉක්මනින්ම එකතු වෙන්න. දැන් සතිය දිනවල රැකියාවට යන අයට මෙයට සහභාගී වෙන්නට අමාරු ඇති. ඒ නිසා සෙන්සුරාදා දින ඔබට එසේ කරන්නට අපි සැලසුම් ක්‍රියාත්මක කරමින් පවතිනවා. ඉදිරි කාලයේදී ඔබට ඒ ගැන අපි දැනුම් දෙන්න යනවා. ඒ චිත්‍රපටිවල පෙන්නවා වගේ අපිට මේ පසුගිය සතියේ පුළුවන් වුණා සහන මාළු 100ක් සූදානම් කරලා අපේ සභාවේ දෙමටගොඩ රණසිංහ ශාලාවට සම්බන්ධ පවුල් වලටත් ආධාර දෙන්න ඔවුන් බොහෝමයකගේ ආදායම් මාර්ග අහිමි වෙලා තිබෙනවා. ඒ නිසා ඔවුන්ට සහනයක් දෙන්නට අපිට පුළුවන් වුණා. ඒ වෙනුවෙන් අපේ සභා සමාජිකයන් දායක වුණා 198,000ක මුදලක්. අපි දෙවියන් වහන්සේට ස්තුති කියනවා ඒ ගැන. ඉදිරි කාලයේදී ඔබට කැමති නම් මේට දායක වෙන්න අපිට ඒ ගැන කතා කරන්න. ඒ වගේම මේ දේව මෙහි කොටස් ගන්න ඔබට ආශාවක් තිබෙනවා නම් ඔබට යම් හැකියාවක් තිබෙනවා නම් අපිට දන්වන්න. දැන් සමහර අයට සභාවට එන්න පුළුවන්කම තිබෙනවා. ඉතින් ඒ ගැන කටයුතු කරන්න ඔබට උනන්දුවක් තිබෙනවා නම් සංගීත භාණ්ඩයක් වාදනය කරමින් ගායනා කරන්න පුළුවන් නම් කරුණාකර අපට කතා කරන්න. අමතක කරන්න එපා තේ කොප්පයක් බොන්න. දෙවියන් වහන්සේට ස්තුති කියන්න. සභාව ගැනත් අපි එකිනෙකා ගැනත්. ඔබට යේසු පිහිටයි.